හලෝ මගේ යාළුවනේ ඔන්න ඉතින් අදත් අලුතෙන් වීඩියෝ එකක් ගෙනාවා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු කරන්න ලයික් කරන්න ෂෙයා කරන්න ඉතින් මම අද කියන්නම් මොකක්ද අද කරන වීඩියෝ එක කියලා අද කරන වීඩියෝ එක තමයි මෙන්න මේ වගේ සබ්ස්ක්‍රයිබ් ඇනිමේට් එකක් හදාගන්න කියලා දෙන එක මෙන්න මේ විදිහට මෙන්න මේ සබ්ස්ක්‍රයිබ් ඇනිමේෂන් එක හදාගන්න විදිහ මම අද කියලා දෙන්න යන්නේ. ඒකට ඔයාලගේ මැෂින් එකේ තියෙන්න ඕනේ Photoshop එකයි After Effects කියන software දෙක තියෙන්න ඕනේ අනිවාර්යයෙන්. ඉන්ස්ටෝල් කරන්න නැත්නම් ඉන්ස්ටෝල් කරලා තියාගන්න මේ වීඩියෝ එක බලන්න. අනිවාර්යෙන් ලේසියෙන්ම මම ඔයාලට කියලා දෙනවා මේක හදාගන්න විදිය. ඉතින් මම අපිට දාගන්න ඕනේ logo එක හදාගන්න විදිහක් තියෙනවා. ඒකත් අපි Photoshop ඕපන් කරගන්න ඕනේ. මෙන්න මේ ප්‍රොජෙක්ට් එක මම ඕපන් කරගන්න ඕනේ. මෙන්න මේ ප්‍රොජෙක්ට් එක මම ඕපන් කරගන්න ඕනේ. ඒක ඕපන් කරගත්තාට පස්සේ 1 by 1 ප්‍රොජෙක්ට් මයි ඕපන් වෙන්නේ. මේකේ මේ කළු පාට ඒරියා එකට තමයි අපි දාන්න ඕනේ logo එක දාගන්න ඕනේ. ඉතින් මට දාගන්නවා logo එක දාගන්න මෙන්න මේ වගේ මෙන්න මේ logo එක තමයි මම දාන්න ඕනේ. ඉතින් මම මේක ඩ්‍රැග් කරගෙන ඉල්ල Photoshop එකට දාගන්න. හරි ඊට පස්සේ එක PNG ෆයිල් එකකින් transparent video තමයි අපිට open වෙන්නේ. ඊට පස්සේ මේක මේ logo එක අපි ඩ්‍රැග් කරගෙන අවිලා මේක උඩට අතාරිනවා. අතර හරියට මැදට බැලන්ස් කරගෙන Control T ඔබලා ෆීචර් අරගෙන shift එකයි alt එකයි දෙකම ප්‍රෙස් කරගෙන මේ කොනේ අදින්න. අතර ගානට බැලන්ස් කරගෙන සම්පූර්ණයෙන්ම මේ කළු පාට area එක නොපෙනෙන්න මේ අපේ logo එක අනිවාර්යෙන් දාගන්න. මම alt Control T ඔබලා shift එකයි alt එකයි ක්ලික් කරගෙන මෙන්න මෙහෙම ඩ්‍රැග් කරගෙන. හරි. ඊට පස්සේ අපිට Photoshop එක ඕන වෙන්නේ මෙච්චරයි. ඊට පස්සේ අපි මේක සේව් කරගන්න ඕනේ JPG එකක් විදිහට. save as යනවා. desktop එකේ මම සේව් කරගන්න JPG එකක් විදිහට. ඊට පස්සේ මේක okay දෙන්න. ඊට පස්සේ අපේ වැඩේ භාගයක් ඉවරයි. ඊට පස්සේ අනිත් වැඩේ කරගන්න මම ඕපන් කරගන්න ඕනේ After Effects කියන software එක. මම පාවිච්චි කරන්නේ CX6 කියන software එක. ඉතින් මේකේ මේ project panel එකට ගිහින් මේ empty area එක උඩ left mouse එකේ left කියන button එක click කරලා මෙන්න මේ වගේ document එකක් එනවා පොඩි. ඊට පස්සේ මේකේ input කියන file දෙන්න. ඊට පස්සේ අපිට ඕන ප්‍රොජෙක්ට් එක මෙතනින් ඕපන් කරගන්න. මම ඒ ප්‍රොජෙක්ට් එක මම ඕපන් කරගන්න. එන්න මේ ෆයිල් එක මම ඕපන් කරගන්නවා. ප්‍රොජෙක්ට් ෆයිල් AEP කියන එක. ඊට පස්සේ මම මේක ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ මෙන්න මෙහෙමම තමයි තියෙන්නේ. ඊට පස්සේ මේකේ ෆයිල් එක ඩ්‍රැග් කරපුවම හරි. ඊට පස්සේ මෙන්න මේ main file කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරපුවම අපිට මේ timeline එකයි ඊට පස්සේ අපේ project panel එකයි දෙකම open වෙනවා. ඊට පස්සේ මම මේක පොඩ්ඩක් play කරලා බලන්නම් කොහොමද වෙන්නේ කියලා වැඩේ. හරි. ඊට පස්සේ දැන් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේකේ මේ logo එක අයින් කරන්න. logo එක අයින් කරන්න. අපේ තියෙන්නේ පොඩි දෙයක් කරන්න. ඊට පස්සේ මේකේ මේ යටින් තියෙනවා මේ අපිට ප්‍රොජෙක්ට් එක ඕපන් වෙලා. ඉතින් ඒකේ අපිට මේ logo එකට අදාළ ෆයිල් එක තෝරාගෙන ඩබල් ක්ලික් කරන්න තියෙනවා. ඩබල් ක්ලික් කරපුවාම මෙන්න මේ වගේ පැනල් එක ඕපන් වෙනවා. ඒකෙන් මේ logo එක අපි ඩිලීට් කරන්න. ඩිලීට් කරලා අපි හදාගත්තු Photoshop එකේ හදාගෙන සේව් කරගත්තු අපි logo එක ගිනල්ලා After Effects එකට දාන්න.
දාන්න අපි ඒ ඉන්පුට් කරන්න ඕනේ අනිවාර්යයෙන්ම ඉන්පුට් කරනවා මම මේක ලෝගෝ එක ඕපන් කරනවා හරි ඊට පස්සේ අපි ප්‍රොජෙක්ට් එකට ඕපන් වුණා ඊට පස්සේ ඒක ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා මෙන්න මෙහෙම ඊපස්සේ මේක මේ zoom out in වෙන්න පුළුවන් mouse එකේ scroll wheel එකේ ඊට පස්සේ මේකත් මේ coin click කරලා shift එක ඔබාගෙන මේක drag කරන්න නැදට හරියන zoom ගානට balance වෙන විදියට හරි හරියට මේක කොටුවට සමානව දාගන්න නැත්නම් කැත වෙනවා මතක ඇතිව අපේ channel එක subscribe කරලා එකතු වෙන්න මේ වගේ වීඩියෝ තව ඉස්සරහට බලන්න මතක ඇතිව like කරන්න comment කරන්න share කරන්න අනිත් කට්ටියන්ට අනිත් යාළුවන්ට දැනගන්න ඔච්චර අපිට logo එක දැම්මා ඊට පස්සේ අපිට තියෙන්නේ main file එක open කරගන්න හරි main file එක open වුණාට පස්සේ මේව තමයි පෙන්නන්නේ අපේ logo එක හරියට වැටිලා තියෙනවා මේකට ගිහින් enter key එක පාරක් press කරන්න ඊට පස්සේ හරි ඊට පස්සේ අපි main file එකට යනවා main file එකට ගිහින් අපිට මේ text එක change කර ගන්න ඕනේ text එක change කර ගන්න ඒක උඩ එක පාරක් click කරපුවාම හරි ඊට පස්සේ අපි type tool එක click කරලා මෙතන උඩ එක පාරක් click කරන්න click කරලා මේ අපේ text එක මකා ගන්න මකා ගත්තට පස්සේ අපිට ගහන්න පුළුවන් අපේ channel එකේ නම දාන්න SL channel කියලා හරි ඊට පස්සේ මේකට කැමති විදිහට එකක් කියන add කරන්න පුළුවන් මේකේ නම font add කරන්න පුළුවන් color කරන්න පුළුවන් ඕන දෙයක් කරන්න පුළුවන් මේකේ මෙන්න මේ වගේ මම මේකේ bold විතරක් කරනවා හරි මේකේ මම black තියාගෙන හරි ඊට පස්සේ අපිට බලමු අපි animate එක කොහමද හැදියා තියෙන්නේ කියලා හරි animate එක වෙලා තියෙනවා මම පොඩි අවුලක් ඉන්න ගන්නවට හරි ඊට පස්සේ අපි මේක export කරන්න තියෙනවා export කරද්දී control M ඔබලා ගන්නත් පුළුවන් නැත්නම් ෆයිල් එකට ගිහින් export ගිහින් add to render quickly කියන එක දෙන්න. හරි. ඊට පස්සේ අපිට වෙනම මේ channel එකේ add වුණා වෙනම render option එක. ඊට පස්සේ මෙතන මේ උඩ තියෙන render setting එක අපි හදන්න දෙයක් නැහැ. ඊට පස්සේ මේ output model කියන එක අපිට වෙනස් කරන්න තියෙනවා. හරි. ඊට පස්සේ අපිට මේ හදාගත්තු මේ වීඩියෝ ක්ලිප් එක අපිට ගන්න ඕනේ transparent විදිහට. ඉතින් මේ format එක AVI තියාගන්න. AVI තියාගෙන මෙතනින් මේ channel කියන එකේ තියෙනවා RGB plus alpha කියන එක දෙන්න. දීලා මෙතින් අනිත් setting මොකද වෙනස් කරන්න යන්න බෑ. ඊට පස්සේ මෙතින් okay දෙන්න. okay දීලා මෙතින් output 2 කියන එක දෙනවා. ඉතින් ඒකත් අපි change කරමු. output කියන ස්ථානය මම desktop එක තෝරාගෙන මෙතන නමක් දෙනවා SL තාන කියලා. දාලා save දීලා මෙතින් render කියන එක එකපාරක් click කරන්න. තාප්පර දෙයක් ඔය පොඩි ප්‍රමාණයක් තමයි ගියේ. ඊට පස්සේ මේක මිනිමයිස් කරලා අපි බලමු අපේ වීඩියෝ එක කොහමද සෙට් වෙලා තියෙන්නේ කියලා. මම ඕපන් විත් දෙනවා VLC player එකට. හරි අපේ මේක ඕපන් වෙලා හරි සේව් වෙලා තියෙනවා හරියට. ඉතින් අපි මේක ක්ලෝස් කරලා පොඩ්ඩක් පෙන්නන්නම් මේක දාලාම පෙන්නන්නම් Premiere Pro එකට ගිහින් මතකද channel එක
subscribe එකතු වන්න. ඊට පස්සේ අපි මෙතෙන්ට පොඩි වීඩියෝ ක්ලිප් එකක් ඕපන් කරගන්නම්. පොඩි වීඩියෝ කැලක් මම ඕපන් කරගන්නම්. මේක වීඩියෝ එක මම ඕපන් කරගන්නම්. හරි ඊට පස්සේ මේක බ්ලැක් කරගෙන එන්න පුළුවන් අපේ ටයිම් ලයින් එකට. අපි හදාගත්තු සබ්ස්ක්‍රයිබ් බටන් එක මේ වීඩියෝ කැලක් ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා ප්‍රීමියර් ප්‍රෝ එක දාන්න. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේක ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා ගාන දෙක ලස්සනට එනවා. ඊට පස්සේ මේක අපිට control effect control එකකින් හදාගන්න පුළුවන් ලස්සනට බැලන්ස් වෙන විදිහට. මේක මම චුට්ටක් ස්කේල් එක අඩු කරලා යටටම දානවා. හරි. ඊට පස්සේ මේකට video transparent video transition giving දෙනවා මෙන්න මේක. හරි ඊට පස්සේ හරි ඉතින් අපි ඔන්න ඔහොමයි අපි හදාගත්තු සබ්ස්ක්‍රයිබ් බටන් එක ඇඩ් කරගන්නේ. මම තව එකක් ඇඩ් කරගන්නම් මේ වගේම හදාගත්තු සබ්ස්ක්‍රයිබ් බටන් එක වීඩියෝ කියලා. මේකේ දඩගම ඇඩ් කරගන්න මෙන්න මේක. මේ channel එකේ සබ්ස්ක්‍රයිබ් බටන් මෙන්න මෙහෙම ඇඩ් කරගන්න. එකක් බලන්න ඇඩ් කරාට පස්සේ ලස්සනට ප්ලේ වෙනවා. ප්ලේ වෙනවා බලන්න ලස්සනට. ඊට ඇවිල්ලා යටට යනවා ගානට. ඉතින් මම අදට මේ වීඩියෝ එක මම මෙතන නවත්තනවා. පොඩ්ඩක් කියන්න වැදගත් වෙනවනේ මේ වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මතක YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න මේ වගේ වීඩියෝ දෙන්න බලන්න. සමු ගන්නවා. ඔබ සැමට සුබ දවසක්.